සාමාන්‍ය පෙළ කොමර්ස් පේපර් එකේ හැමෝම අමාරුයි කියලා අතහැරලා දාන ප්‍රශ්නයක් වෙන තනිපුද්ගල ව්‍යාපාරයක මූල්‍ය ප්‍රකාශන පිළියෙල කිරීම හා සම්බන්ධ ගැටලුවක්. right. එහෙනම් පුතේ අපි යමු අපේ ගැටලුවට. කියනවා මෙහෙම සරාගේ ව්‍යාපාරයේ 2021 දිනට පිළියෙල කරන ලද ශේෂ පිරික්සුම පහක් දැක්වේ. right. පුතේ මේ දීලා තියෙන මොකද්ද? සරාගේ ව්‍යාපාරයේ 2021 දිනට පිළියෙල කරපු ශේෂ පිරික්සුම. අපි දන්නවා ශේෂ පිරික්සුමක් ඇතුලේ අන්තර්ගත කරලා තියෙන මොනවද? ව්‍යාපාරයේ 2021 දිනට ලෙජරේ ගිණුම් තුරණය කළ ලබාගතපු වත්කම්, වගකීම්, හිමිකම්, ආදායම් සහ වියදම් කියන ගිණුම් ශේෂ වර්ග පහ. හරි. එහෙනම් අපි දන්නවා මේ දීලා තියෙන ශේෂ පිරික්සුමක්. ඊළඟට පුතේ අපි යන්නේ ගාණේ අවශ්‍යතාවයට. මොකද මේ ගාණේ අවශ්‍යතාවය කියන්නේ 2021 දිනෙන් අවසන් වර්ෂයේ ලාභ හෝ අලාභ ප්‍රකාශනය. දෙවෙනි අවශ්‍යතාවය කියනවා 2021 දිනට මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය. right. එහෙනම් අපි ඊළඟට කරන්න ඕනේ ගාණේ අවශ්‍යතා කියවට පස්සේ ගාණේ අවශ්‍යතා සඳහා ඉඩ වෙන් කරගන්න එක. එහෙනම් අපි යමු පුතේ මුලින්ම ලාභ හෝ අලාභ ප්‍රකාශනයේ ආකෘතිය සඳහා ඉඩ වෙන් කරගන්න. හරි. එහෙනම් අපි උඩින්ම ලියනවා මේ ව්‍යාපාරයේ නම, ඒ වගේම පිළියෙල කරන කාල පරිච්ඡේදය, ඒ වගේම ප්‍රකාශනයේ නම මොකක්ද කියලා. එහෙනම් අපි උඩින්ම ලියමු සරාගේ ව්‍යාපාරය. දෙවෙනි රූලේ ලියනවා පිළියෙල කරන කාල පරිච්ඡේදය. මොකද්ද මේ කාල පරිච්ඡේදය? 2021 12/31 දිනෙන් අවසන් වර්ෂය සඳහා. ඊළඟට ලියනවා මේ පිළියෙල කරන ප්‍රකාශනයේ නම මොකද්ද කියලා. මොකද්ද ප්‍රකාශනයේ නම? ලාභ හෝ අලාභ ප්‍රකාශනය. right. අනිවාර්යයෙන්ම පුතේ මූල ප්‍රකාශනයක් ඇන්දොත් ඒ මූල ප්‍රකාශන උඩින් ව්‍යාපාරයේ නම, කාල පරිච්ඡේදය සහ ප්‍රකාශනයේ නම ලියන්න ඕන. මේ ලියන කැලලට ඔයාලට ලකුණක් හම් වෙනවා නමියේ. හරි. එහෙනම් අපි මේක ඇතුළත තොරතුරු ඉදිරිපත් කරමු. උඩින්ම ලියනවා විකුණුම්. විකුණුම් වලින් යටින් අඩු කරන විකුණුම් පිරිවැය. යටින් ඉරක් ගහන්න ඕන. විකුණුම් පිරිවැය කියලා ලියලා විකුණුම් පිරිවැය ගණනය කරගන්න අපිට රූල් 8ක් ඉඳ තියා ගන්න ඕන. රූල් 8ක් ඉඳ තියලා අපි ලියනවා විකුණුම් වලින් විකුණුම් පිරිවැය අඩු කරාට පස්සේ ලැබෙනවා පුතේ අපි දන්නවා දල ලාභය. එහෙනම් දල ලාභයේ පිළිතුර ලැබෙන්නේ මෙන්න මෙතෙන්ට. right. ඊළඟට දල ලාභයට අපි එකතු කරනවා පුතේ වෙනත් ආදායම්. වෙනත් ආදායම් ලියන අපි රූල් 5ක් ඉඳ තියාගමු. අඩු ගන්නවා වියදම්. වියදම් ප්‍රධාන කොටස් 4කට වර්ග කරනවා. පළවෙනි වියදම් වර්ගය අපි කියනවා බෙදා හැරීමේ වියදම්. බෙදා හැරීමේ වියදම් අපි රූල් 7ක් තියාගමු. ඊළඟට ලියනවා පරිපාලන වියදම්. පරිපාලන වියදම් ලියන්නත් අපි රූල් 7ක් තියාගමු. ඊළඟට ලියනවා වෙනත් වියදම්. වෙනත් වියදම් ලියන රූල් 4ක් වගේ තියාගමු. ඊළඟට ලියනවා මූල්‍ය වියදම්. මූල්‍ය වියදම් ලියන්න අපි රූල් 4ක් වගේ තියාගමු. right. දල ලාභයට වෙනත් ආදායම් එකතු කරලා වියදම් අඩු කරාට පස්සේ අපිට ලැබෙනවා පුතේ සුද්ධ ලාභය හෝ අලාභය. මම සුද්ධ ලාභය කියලා ලියලා ලාභය ලැබෙන්නේ මෙන්න මෙතෙන්ට. මේ උත්තරය ලැබෙන තැන ඩබල් ලයින් කරලා තියාගන්න. right. සුද්ධ ලාභයක් වගේම පුතේ අලාභයක් ලැබෙන්නත් පුළුවන්. හරිද? එතකොට අලාභයක් ආවොත් මෙතන ඉස්සරහට ආයන්න දාගන්න තියෙන්නේ. right. එතකොට මේ එන සුද්ධ ලාභය හෝ අලාභය අපි දන්නවා ව්‍යාපාරයේ සුද්ධ ලාභයක් හෝ අලාභයක් භුක්ති විඳින ව්‍යාපාරයේ අයිතිකරු. එහෙනම් මේ එන ලාභය හෝ අලාභය අපි ප්‍රාග්ධන ගිණුමට ගලපන්න ඕනේ. එහෙනම් අපි ඉස්සර ලියන්න ඕන ප්‍රාග්ධන ගිණුමට මොනවද කරන්න ඕනේ කියලා. එහෙනම් මම ලියනවා ඉස්සරින් ප්‍රාග්ධන ගිණුමට ඉස්තනක් කළා කියලා. අය මේ ඉස්තනක් කළා කියලා ලියන්නේ. හරිද? මෙතනට අපි දන්නේ තාම ලාභයක් දෙන්නේ අලාභයක්ද කියලා. ලාභයක් આવත් පුතේ ප්‍රාග්ධන ගිණුමට බැර කරන්නයි. සුද්ධ ලාභය නිසා අයිතිකරු ප්‍රාග්ධනය වැඩි වෙනවා. වැඩි වෙනවා නම් මෙතන ප්‍රාග්ධන ගිණුම බැර කරලා කියලා ලියන්න ඕන. අලාභයක් આવත් මෙතන ලියනවා ප්‍රාග්ධන ගිණුම හරකලා කියලා. right.
එහෙනම් අපි ලාභ වලා ප්‍රකාශනයේ ආකෘතිය ඉදවෙන් කරගෙන අවසానයි. එහෙනම් අපි යමු දෙවෙනි ආකෘතිය. දෙවෙනි ආකෘතිය මොකද ඉල්ල තිබුණේ? මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය. එහෙනම් අපි ගහමු මූල්‍ය තත්ත්ව ප්‍රකාශනයක ආකෘතිය. මේ තීරු තුන නම් කර ගන්න ඕන පුතේ මෙන්න මේ විදිහට. පළවෙනි තීරුව පිරිවැය, දෙවෙනි තීරුව සමුච්චිත ඡය, තුන්වෙනි තීරුව ධාරණ අගය. right. එහෙනම් පුතේ මූල්‍ය තත්ත්ව ප්‍රකාශනයේ උඩිනුත් අර කතන්දරේම ලියන්න. ව්‍යාපාරය නම් පිළිල කරන කාල පරිච්ඡේදය සහ ප්‍රකාශනයේ නම. එහෙනම් මම ලියනවා සරාගේ ව්‍යාපාරයේ 2021 දිනට ප්‍රකාශනය නම් මොකද්ද? මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය. right. එහෙනම් මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය අපි මේ විදිහට වර්ග කරගන්න. මුලින්ම දානවා ජංගම නොවන වත්කම්. ජංගම නොවන වත්කම් ලියන අපි රූල් පහක් වගේ අතාරිමු. රූල් පහක් විතර අතාරිමු. ඊළඟට ලියනවා ජංගම වත්කම්. ජංගම වත්කම් ලියනවා රූල් 6ක් අතාරිනවා. ඊට පස්සේ අපිට ගන්න පුළුවන් ජංගම සහ ජංගම නොවන වත්කම් සහ ජංගම වත්කම් කියන දෙකේ එකතුව මෙන්න මෙතෙන්ට. එහෙනම් මේ එකතුවට මම නමක් කියනවා මොනවද? මුළු වත්කම්. ඊළඟට ඉදිරිපත් කරන පුතේ අපි හිමිකම් හා වගකීම්. හිමිකම් හා වගකීම් ලියන්න මම රූල් 5ක් ඉදාරිනවා. ඊළඟට ලියනවා ජංගම නොවන වගකීම්. ජංගම නොවන වගකීම් ලියන්න මම රූල් 4ක් ඉදාරිනවා. ඊළඟට ලියනවා ජංගම වගකීම්. ජංගම වගකීම්. right. ඊළඟට පුතේ මට මෙතන උත්තරයක් ගන්න පුළුවන්. මොකක්ද උත්තරය? හිමිකම් සහ වගකීම් කියලා. හිමිකම් සහ වගකීම්. එහෙනම් මම ඉස්සෙල්ලා ලියනවා මුළු හිමිකම් හා වගකීම්. මෙතෙන් ලැබෙනවා මුළු හිමිකම් හා වගකීම්. right. එහෙනම් පුතේ මේ වගේ ගානක් දුන්නාට පස්සේ අපි මුලින්ම කරන්න ඕනේ ගානේ ඉල්ලලා තියෙන අවශ්‍යතාව සඳහා ඉඩ වෙන් කරගන්න එක. එහෙනම් මේ වගේ ගානක් දුන්නාට පස්සේ අපි ඊළඟට කරන්න ඕනේ අතිරේක තොරතුරු කියනද කියලා බලන්න ඕනේ. right. එහෙනම් මේ ගානේ අතිරේක තොරතුරු නැත්නම් අමතර තොරතුරු ටික තියෙනවා. එහෙනම් අපි මේ අමතර තොරතුරු එකින් එක විසඳලා ඉවර කරන්න ඕන. එහෙනම් අපි යමු පළවෙනි අතිරේක තොරතුරට. මේවා කියනවා 2021 දිනට ඉතිරි තොගයේ වටිනාකම රුපියල් ලක්ෂ 2කි. මම මේ අතිරේක තොරතුරු කියනවත් එක්කම මම යනවා පුතේ තව පෙර වැඩකට යනවා. පෙර වැඩට ගිහින් මම මුලින්ම අපේ ගිණුම් කාල පරිච්ඡේදය හඳුනා ගන්න ඕනේ. අපේ ගිණුම් කාල පරිච්ඡේදය තමයි වාර්ෂික ඉවර වෙන පුතේ 2021 12/31 තමයි ගිණුම් කාල පරිච්ඡේදය ඉවර වෙන්නේ. එතකොට ගිණුම් කාල පරිච්ඡේදය කවද්ද පටන් ගන්නෙ? 2021 ජනවාරි 1 වෙනිදායි. මේක තමයි පුතේ අපේ ගිණුම් කාල පරිච්ඡේදය. right. 2021 ජනවාරි 1 ඉඳලා 2021 12/31 අවසන් වන අවුරුද්ද. හරි. එහෙනම් අතිරේක තොරතුරු අංක 1 කියනවා 2021 12/31 දිනට ඉතිරි තොගය රුපියල් ලක්ෂ 2ක්ලු. ඉතිරි තොගය රුපියල් ලක්ෂ 2ක්ලු. මේ මොකද්ද මේ දීලා තියෙන පුතේ? අවසාන තොගය. ඒ කියන්නේ මෙදාට ව්‍යාපාරයේ විකුණන්න ගෙනල්ලා මෙදා වෙද්දි විකුණන්න නැතිව ඉතිරි වෙලා තියෙන තොගය. එහෙනම් මේ ගැලපීමට අපි කියනවා අවසාන තොග ගැලපීම කියලා. අවසාන තොගය ගැලපීම. එහෙනම් අපි ගලපමු. මොකද්ද පුතේ අවසාන තොගය ගැලපීමේ ජර්නල් සටහන? තොග ගිණුම හර විකුණුම් පිරිවැය ගිණුම බැර. එහෙනම් මෙතෙන්දී තොගේ වටිනාකම තියෙන ලක්ෂ 2ක්. එහෙනම් තොග ගිණුම හරනවා පුතේ ලක්ෂ 2ක්. තොග ගිණුම හර රුපියල් ලක්ෂ 2යි. විකුණුම් පිරිවැය ගිණුම බැර ලක්ෂ 2ක්. right. හරි. එහෙනම් පුතේ ගාන
විභාගෙදි ගාන හදන්නේ මේ වගේ පෙර වැඩ හදන්න ඕනේ නෑ. හරිද? මම මේ පෙර වැඩ හදන්නේ මේ ගාන කොහොමද මේ අතිරේක තොරතුරු කොහොමද විසඳන්නේ සහ විසඳන අතිරේක තොරතුරු කොහොමද මූල්‍ය ප්‍රකාශන වලට සහ අදාළ ගිණුම් වලට ගලපන්නේ කියලා. right. එහෙනම් තොග ගිණුම හර වෙනවා විකුණුම් පිරිවැය ගිණුම පෙර වෙනවා. දැන් බලමු පුතේ කොහොමද මෙන්න මේ ජර්නල් සටහන මේ හර බැලගෙන ජර්නල් සටහන මූල්‍ය ප්‍රකාශන වලට සහ අදාළ ගිණුම් වලට බලපාන්නේ කියලා. right. හර වෙන්නේ තොග ගිණුම කියන වත්කම් ගිණුමක් පුතේ. තොග ගිණුම හර වෙන ප්‍රමාණය අපි දාන්න ඕන මූල්‍ය තත්ත්ව ප්‍රකාශ. මූප්‍රා කියන්නේ මූල තත්ත්ව ප්‍රකාශය කියන එක. මූප්‍රා එකේ ජංගම වත්කම් ලෙස දක්වයි. මූල්‍ය තත්ත්ව ප්‍රකාශනයේ ජංගම වත්කම අපි කියලා දක්වන්නඩු තොග ගිණුම හර වෙන ලක්ෂ දෙක. right. එහෙනම් මූල තත්ත්ව ප්‍රකාශනයට අපි යමු. මෙන්න මූල තත්ත්ව ප්‍රකාශනයේ ජංගම වත්කම්. මෙන්න ජංගම වත්කම්. ජංගම වත්කම් වල කොහෙද දාන්න ඕනේ පුතේ? උඩින්ම දාන්න ඕනේ. මොකද ද්‍රවශීලතාවයේ අඩුම වත්කම තමයි තොගය. එහෙනම් 2021 12.31 තොගය කියලා දානවා රුපියල් ලක්ෂ දෙකක් මැද තීරුවේ. හරි. ඊළඟට පුතේ බැල වෙනවා විකුණුම් පිරිවැය ගිණුමට ලක්ෂ දෙකක් විකුණුම් පිරිවැය ගිණුම බැල වෙන ලක්ෂ දෙක අපි දාන්න ඕන පුතේ ලාභ හෝ අලාභ ප්‍රකාශනයේ ලාලා එකේ විකුණුම් පිරිවැයෙන් අඩු කර දක්වන්න ඕන. ලාභ හෝ අලාභ ප්‍රකාශයේ විකුණුම් පිරිවැයෙන් අඩු කර දක්වන්න ඕන. එහෙනම් අපි යමු පුතේ ලාභ හෝ අලාභ ප්‍රකාශනයට. මෙන්න ලාභ හෝ අලාභ ප්‍රකාශනය මේකේ විකුණුම් පිරිවැයෙන් අඩු කර දක්වන්න ඕන. මෙන්න විකුණුම් පිරිවැය එක අඩු කරන්නේ මේ දල ලාභයට උඩින් රූලේ නෙවෙයි ඊට උඩින් රූලේ රින ලකුණ අඩු කරනවා 2021 12.31 දිනට තොගය කියලා මැද රූලෙන් ලක්ෂ දෙක අඩුවීමක් නිසා පුතේ මේ සංඛ්‍යාව වරහන් කරලා දාන්න ඕන. right. එහෙනම් දැන් ඔයා දන්නවා මොන ගානක අවසාන තොගය දුන්නත් කොහොමද ගලපන්නේ කියලා. කොහොමද ගලපන්නේ? තොග ගිණුම හර විකුණුම් පිරිවැය ගිණුම බැර. තොග ගිණුම හර වෙන ප්‍රමාණය මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ ජංගම වත්කමක් විදිහට දාන්න ඕන. තොග ගිණුම හර වෙන ප්‍රමාණය මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ ජංගම වත්කමක් විදිහට දාන්න ඕන. විකුණුම් පිරිවැය ගිණුම බැර වෙන ප්‍රමාණය ලාභ වල ප්‍රකාශයේ විකුණුම් පිරිවැයෙන් අඩු කරලා දක්වන්න ඕන. right. එහෙනම් අතිරේක තොරතුරු අංක 1 අවසానයි. අපි යමු අතිරේක තොරතුරු අංක 2ට. දෙකේ කියනවා මෙහෙම 2021 12.31 දිනට උපචිත වියදම් පහත පරිදි වේ. එහෙනම් මේ මොන ගැලපීමද පුතේ? උපචිත වියදම් ගැලපීම. හරි. දැන් මතක් කරගන්න උපචිත වියදම් ගැලපීමේ ජර්නල් සටහන මොකද්ද කියලා. අදාළ වියදම් ගිණුම හර උපචිත වියදම් ගිණුම බැල. හරි. අපි බලමු මොනවද දීලා තියෙන උපචිත වියදම් කියලා. උපචිත රක්ෂණ වියදම් රුපියල් 5000ක් කියලා දීලා තියෙනවා. උපචිත ප්‍රචාරණ වියදම් රුපියල් 3000ක් කියලා දීලා තියෙනවා. ඒ කියන්නේ උපචිත වියදම් වර්ග දෙකක් තියෙනවා ගලපන්න. මුලින්ම අපි එකක් අරගෙන ඉමු. උපචිත රක්ෂණ ගාස්තුව 5000යි. මේක ගලපලිමු. මොකද්ද? ජර්නල් සටහන. රක්ෂණ වියදම් ගිණුම හර 5000යි. රක්ෂණ වියදම් හර 5000යි. උපචිත රක්ෂණය බැර 5000යි. right. රක්ෂණ වියදම් කියන ගිණුම හරනවා 5000ක්. උපචිත රක්ෂණ වියදම් ගිණුම බැර වෙනවා 5000ක්. හරි. මේක තමයි පුතේ උපචිත රක්ෂණය ගැලපීමේ ජර්නල් සටහන. දැන් බලමු මේ ජර්නල් සටහන කොහොමද මූල්‍ය ප්‍රකාශන වලට සහ අපේ අදාළ ගිණුම් වලට බලපාන්නේ කියලා. රක්ෂණ වියදම් ගිණුම හර වෙන්නේ රක්ෂණ වියදම් ගිණුම හර වෙන 5000 පුතේ. රක්ෂණ කියන්නේ වියදම් ගිණුමක් නේ. වියදම් ගිණුම හර වෙනවා කියන්නේ වියදම තව වැඩි වෙනවා කියන එක. එහෙනම් අපි මොකද කරන්න ඕනේ? රක්ෂණ වියදම් ගිණුමට එකතු කරන්න ඕන. රක්ෂණ වියදම් ගිණුමට එකතු කරා. දැන් කොහෙද පුතේ මේ රක්ෂණ වියදම් ගිණුමට එකතු කරන්න කියලා තියෙන්නේ? රක්ෂණ වියදම් ගිණුමක් කොහෙද තියෙන්නේ? තියෙනවා පුතේ. කොහෙද? බලන්න ඔයාලගේ ශේෂ පිරික්සන කියනවද කියලා? නැත්නම් ඉතින් කරන්න දෙයක් නැහැ. රක්ෂණ වියදම් ගිණුමක් තියෙනවද? තියෙනවා. රුපියල් 35000ක් කියනවා හර පැත්තේ. රක්ෂණ වියදම් කියන්නේ වියදම්නේ. වියදම් නම් අනිවාර්යයෙන්ම හර පැත්තේ තියෙනවා. හර පැත්තේ තියෙනවනේ 35000ක් තියෙනවා. 35000යි තව හරනවා 5000ක්. 35000කට තව 5000ක් හරනවා කියන්නේ හර ශේෂයකට හර වෙනවා කියන්නේ. මොකද කරන්න කියන්නේ? එකතු කරන්න ඕනේ. එහෙනම් පොඩි පෑනක් කරගත්තා. මෙතන මේ 35000ට ඉස්සෙන් දාලා ලකුණක් දාවා. තව 5000ක් එකතු කරා. එච්චරයි කරන්න තියෙන්නේ. දැන් හදිස්සියෙම පුතේ මේ ගාන මෙතන රක්ෂණ වියදම් ගිණුම තියෙනවා.
මෙතන රක්ෂණ වියදම් ගිණුම නැති වුණා නම් මොකද කරන්නේ? මෙතන ලිව්ව අපි රක්ෂණ වියදම් ගිණුමට එකතු කරා කියලා. දෙයියනේ ශේෂ පිරික්සුමේ රක්ෂණ වියදම් ගිණුමක් නැහැ. නැත්තම් මොකද කරන්නේ? නැත්තම් ඉතින් මොනවා කරන්නද? රක්ෂණ වියදම් ගිණුමේ අවසාන ශේෂය කොහේ හරි මූල්‍ය ප්‍රකාශනයකට යන්න ඕනනේ. හරිද? එහෙනම් මෙතන අපේ ශේෂ පිරික්සුමේ ගිණුම නැහැ. ගිණුම නැත්තම් මෙතන එකතු කරන්න බෑනේ. එහෙනම් මේ හරවෙච්ච ප්‍රමාණය කොහෙට හරි දාන්න එපායි. අන්න එහෙනම් මේ වියදම යන අවසාන වශයෙන් යන මූල්‍ය ප්‍රකාශනයට දාන්න ඕනේ. එහෙනම් කියන්නේ ලාභ බෝල ප්‍රකාශනයේ වියදමක් විදියට දාන්න ඕනේ. දැන් මේ ගැටලුව එහෙම ප්‍රශ්නයක් නෑ. මේක රක්ෂණ වියදම් ගිණුමක් තියෙනවා. තියෙන නිසා එතෙන්ට අපි 5000 එකතු කරා. නැති වුණා නම් තමයි මේක අදාළ වියදමක් විදියට පරිපාලන හරි බෙදා හැරීමේ හරි වෙනත් හරි මූල්‍ය හරි වියදමක් විදියට දාන්න. පැහැදිලිද? හරි. එහෙනම් පුතේ බැල වෙන්නේ උපචිත රක්ෂණය 5000ක්. මෙන්න මේ උපචිත රක්ෂණය බැල වෙන 5000ට අපි මොකක්ද දන්නවද කරන්නේ? උපචිත රක්ෂණය කියන වගකීමක් නේ. ගෙවිය යුතු රක්ෂණය වගකීමක්. වගකීම බැල වෙන එක අපි දානවා මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ ජංගම වගකීම් ලෙස දක්වයි. මූල්‍ය තත්ත්ව ප්‍රකාශනයේ ජංගම වගකීමක් විදිහට දක්වන්නලු. right. අපි යමු තේරෙන මූල්‍ය තත්ත්ව ප්‍රකාශනයට. මෙන්න මූල්‍ය තත්ත්ව ප්‍රකාශනයේ මේක දක්වන්න උපචිත රක්ෂණය බැල වෙන 5000 ජංගම වගකීමක් විදිහට. මෙන්න ජංගම වගකීම අපි දාමු එහෙනම්. උපචිත රක්ෂණය රුපියල් 5000යි මැද තීරුවේ. හරි. එහෙනම් අපි උපචිත රක්ෂණය ගලපලා ඉවරයි. එහෙනම් යමු අපි ඊළඟ ගැලපීමට. ඊළඟ ගැලපීම තියෙනවා මෙහෙම. උපචිත ප්‍රචාරණ ගාස්තු රුපියල් 3000යි. එහෙනම් මේකත් ගලපමු. මොකද ජීවන සටහන පුතේ ප්‍රචාරණ වියදම් ගිණුම හර 3000යි. උපචිත ප්‍රචාරණ වියදම් ගිණුම බැර රුපියල් 3000යි. ප්‍රචාරණ වියදම් ගිණුම හර 3000යි. උපචිත ප්‍රචාරණය බැර උපචිත ප්‍රචාරණය බැර 3000යි. right. එහෙනම් පුතේ ප්‍රචාරණ වියදම් ගැලපීමේ ජීවන සටහන මොකද්ද? ප්‍රචාරණ වියදම් ගිණුම හර 3000යි. උපචිත ප්‍රචාරණ වියදම් ගිණුම බැර 3000යි. දැන් බලමු මේක කොහොමද අපේ ගිණුම් වලට සහ මූල්‍ය ප්‍රකාශන වලට ගලපන්නේ කියලා. ප්‍රචාරණය කියන වියදම් ගිණුම හර වෙනවා. වියදම් කියන්නේ හර ශේෂයක් තියෙන ගිණුමක්. ඒ ගිණුමට තව හර වෙනවා. හරිද? බලන්නකො පුතේ එහෙනම් මෙන්න මේ හර වෙන ප්‍රමාණයට මොකද කරන්න කියලා. මේක හර වෙන ප්‍රමාණය ප්‍රචාරණ වියදම් ගිණුමට එකතු කරන්න ඕන පුතේ. ප්‍රචාරණ වියදම් ගිණුමට එකතු කරන්න ඕන. ප්‍රචාරණ වියදම් ගිණුමට එකතු කරන්න ඕන. right. බලන්න පුතේ ප්‍රචාරණ වියදම් ගිණුමක් තියෙනවද කියලා කොහොමද බලන්නේ? ශේෂ පිරික්සම බලන්න ඕනේ. තියෙනවා. 42000 හර පැත්ත තියෙන්නේ. හර ශේෂයක් තියෙන්නේ. හර පැත්ත තියෙන ශේෂ පිරික්සමේ. ඒකට හර වෙන නිසා තමයි පුතේ එකතු කරේ. හරිද? හර ශේෂයකට හර වෙන නිසා තමයි මේ එකතු කරන්නේ. right. ඒක හරියි. ඊළඟට බැර වෙන්නේ උපචිත ප්‍රචාරණය රුපියල් 3000. උපචිත ප්‍රචාරණය කියන පුතේ වගකීමක්. මෙන්න මේ වගකීම බැර වෙන 3000 අපි දානවා මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ ජංගම වගකීම් ලෙස දක්වයි. මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ ජංගම වගකීමක් විදිහට දක්වන්නලු. එහෙනම් යම් පුතේ මූල්‍ය තත්ත්ව ප්‍රකාශනයට වෙන්න මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ ජංගම වගකීම් විදිහට දානවා. උපචිත ප්‍රචාරණය 3000 හරි. එහෙනම් පුතේ අපි දෙවනි ගැලපීමක් කළා ඉවරයි. දෙවනි ගැලපීමක් කළා ඉවරයි. එහෙනම් ඔයාලට අතිරේක තොරතුරක් යටතේ මොන උපචිත වියදම ආවත් මෙන්න මේ විදිහට ගලපන්න. හරිද? වියදම හර වෙන ප්‍රමාණය අපේ වියදම් ගිණුමක් කියලා ඒකට එකතු කරන්න ඕන. වියදම් ගිණුමක් නැත්නම් කෙලිම ලාභ බෝල ප්‍රකාශය අදාළ වියදම් විදිහට දාන්න ඕන. උපචිත ප්‍රමාණය බැල වෙන එක අනිවාර්යයෙන්ම මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ ජංගම වගකීමක් විදිහට දාන්න ඕන. හරිනේ? හරි ලේසි. සරලයි මේක. හරිද? හරි. අල්ලගත්තොත් ලකුණු සියල්ලම ගන්න පුළුවන්. ගාඩ ලැබෙන ලකුණු ප්‍රමාණය සියල්ලම ගන්න පුළුවන්. හරි. එහෙනම් අපි යමු පුතේ අතිරේක තොරතුරු අංක 3ට. අතිරේක තොරතුරු අංක 3. මෙහෙම කියනවා 2021 12 31 දිනට ලැබිය යුතු කුලිය ආදායම රුපියල් 20000යිලු. 2021 12 31 කියන්නේ මෙන්න මෙදා. ලැබිය යුතු. ලැබිලා නැහැ. තාම ලැබිය යුතු කුලිය ආදායම. එහෙනම් මේ මොන ගැලපීමද? ලැබිය යුතු ආදායම් ගැලපීම. ලැබිය යුතු ආදායම් ගැලපීම. right. දැන් මතක් කරගන්න ලැබිය යුතු ආදායම් ගැලපීමේ ජර්නල් සටහන ලැබිය යුතු ආදායම් ගිණුම හර අදාළ ආදායම් ගිණුම බැර. දැන් මෙතන මොකද මේ ලැබිය යුතු ආදායමේ නම කුලී ආදායම්. හරි. දැන් එහෙනම් ලියමු අපේ ජර්නල් සටහන ලැබිය යුතු කුලී ආදායම් හර හරි.
කීයද පුතේ 20000යි. කුලී ආදායම් බැර රුපියල් 20000යි. හරි. දැන් අපි දන්නවා ලැබිය යුතු කුලී ආදායම් ගැලපීමේ ජර්නල් සටහන. මොකක්ද ජර්නල් සටහන? ලැබිය යුතු කුලී ආදායම් හර 20000යි කුලී ආදායම් බැර 20000යි. දැන් බලමු මේ ජර්නල් සටහන මූල්‍ය ප්‍රකාශ වලට සහ අපේ ගිණුම් වලට කොහොමද බලපාන්නේ කියලා. පුතේ හර වෙන්නේ මොකද්ද? ලැබිය යුතු කුලී ආදායම් රුපියල් 20000ක්. මෙන්න මේ ලැබිය යුතු කුලී ආදායම හර වෙන 20000ට මොකක්ද දන්නවද කරන්නේ? ලැබිය යුතු කුලී ආදායම් කියන්නේ පුතේ වත්කම් ගිණුමක්. මෙන්න මේ හර වෙන ප්‍රමාණය අපි දානවා පුතේ මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ ජංගම වත්කම් ලෙස දක්වයි. මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ ජංගම වත්කමක් විදිහට දක්වන්නලු ලැබිය යුතු කුලී ආදායම හර වෙන 20000 එහෙනම් දාමු. මෙන්න මූල්‍ය තත්ත්ව ප්‍රකාශනය. ලැබිය යුතු කුලී රුපියල් 20000යි පුතේ. හරි. එක හරි. හර සටහනට කරන එක අපි කරා. දැන් මොකද තියෙන්නේ? බැර සටහනට කරන්න. බැර වෙන්නේ කුලී ආදායම්. කුලී ආදායම් කියන ආදායම් ගිණුමක් නේද? ආදායම් නම් කොහොමද බැර ශේෂයක් නේ තියෙන්නේ. හරි. කුලී ආදායම් බැරෙනවා 20000. මෙන්න මේ බැර වෙන ප්‍රමාණය අපේ ගාව තියෙන කුලී ආදායම් ගිණුමට එකතු කරන්න ඕනේ. එහෙනම් ලියනවා මම කුලී ආදායම් ගිණුමට එකතු කරයි. කුලී ආදායම් ගිණුමට එකතු කරන්නලු. කුලී ආදායම් ගිණුමට එකතු කරන්න නම් බලන්න ඔයාලගේ පුතේ ශේෂ පිරික්සීමේ කුලී ආදායම් ගිණුමක් තියෙනවද කියලා. ආදායම් නේද? බැර පැත්තේ බලන්න ඕනේ. ආදායම් අනිවාර්යෙන් බැර පැත්තේ බලන්න. බලන්න තියෙනවද කියලා. තියෙන 60000ක් තියෙන බැර වෙලා. 60000ට තව 20000ක් බැර වෙනවා. අන්නේ බැර වෙන නිසා තමයි මෙතන ආදායම් ගිණුමට එකතු කරන්න කියලා ලිව්වේ. එහෙනම් පෑනක් හරි පැන්සලක් හරි ගත්තා මේ 60000 ඉස්සෙන් දාන ලකුණක් දැවවා 20000ක් එකතු කරා. හරි. ඒ ගැලපීමත් ඉවරයි පුතේ. එහෙනම් ඔයාලට දැන් මොන ගානේ අතිරේක තොරතුරක් යටතේ ලැබිය යුතු ආදායම් ගැලපීම දුන්නොත් ගන්න ඔයා ගලපන්න. කොහොමද ගලපන්නේ? ලැබිය යුතු ප්‍රමාණය හර වෙන එක මූල තත්ත්ව ප්‍රකාශ ජංගම වත්කාරක විදියට දානවා. අදාළ ආදායම් ගිණුම් බැර වෙන ප්‍රමාණය අපේ ගාව තියෙන ආදායම් ගිණුමට එකතු කරනවා. right. දැන් ඔයාලට දැන් ගැලපිලි තුනක් පුළුවන්. අපි යමු පුතේ එහෙනම් හතරවෙනි ගැලපීමට. හතරවෙනි ගැලපීමට මෙහෙම කියනවා ස්ථාර වත්කම් සරල මාර්ග ක්‍රමය මත වාර්ෂික පහත පරිදි ෂය කෙරේ. ස්ථාර වත්කම් ෂය කරනවලු. එහෙනම් පුතේ අපි දන්නවා මේක කියවද්දිම මේ මොන ගැලපීමද දීලා තියෙන්නේ? ෂය ගැලපීම. එහෙනම් මම ලියනවා ෂය ගැලපීම. ෂය ගැලපීම. right. දැන් මට මතක් කරන්න ෂය ගැලපීමේ ජීවන සටහන මොකද්ද කියලා? ෂය කියන වියදම් ගිණුම හර ෂය වෙන් කිරීමේ ගිණුම බැර. හරි. එහෙනම් මෙතන කියනවා ගොඩනැගිලි වාර්ෂික 5%කින් ෂය කරනවලු. බෙද හැරීමේකට වාර්ෂික 20%කින් ෂය වෙනවලු. හරි. එහෙනම් පුතේ අපි එකක් ගමු මුලින්ම ගොඩනැගිලි ෂය කළ ඉදිමු. ගොඩනැගිලි වාර්ෂික 5%කින් ෂය වෙනවලු. අපි තාම දන්නේ කොච්චර ෂය වෙලාද කියලා මේ වර්ෂය තුල. අපි එහෙනම් මුලින්ම හොයා ගන්න ඕන මේ වර්ෂය තුල 5%කින් කියන වටිනාකමක් විදිහට කොච්චර ෂය වෙලාද කියලා. එහෙනම් ඒක හොයාගමු අපි මුලින්ම ගොඩනැගිලි ෂය ප්‍රමාණය. ගොඩනැගිලි ෂය. කොහොමද හොයන්නේ? මුලින්ම අපි ගොඩනැගිලි පිරිවැය හොයා ගන්නවා. බලන්න අපි ශේෂ පිරික්සීමේ හරවැයක් ඇති ගොඩනැගිලි කියලා පිරිවැයක් දීලා. රුපියල් ලක්ෂ 9ක් තියෙනවා. උඩින්ම තියෙන්නේ ගොඩනැගිලි පිරිවැය. මේක 105ක් වාර්ෂික ෂය වෙනවලු. ලක්ෂ 9ට 105ක් වෙන කියලා පුතේ. ලක්ෂ 9 105න් වැඩි කරන්න. ඊයද රුපියල් 45000යි. 45000යි නේද? right. 45000යි. ඒ කියන්නේ මෙන්න මේ වාර්ෂිකය තුල ගොඩනැගිල්ල 45000කින් ෂය වෙලා. දැන් මේක ගලපන්න ඕන. මොකක්ද ඒකට ගැලපීමේ ජීවන සටහන? ගොඩනැගිලි ෂය ගිණුම හර 45000යි. ගොඩනැගිලි ෂය වෙන් කිරීමේ ගිණුම බැර 45000යි. එහෙනම් මම ලියනවා ජීවන සටහන. ගොඩනැගිලි ෂය ගිණුම හර 45000යි. ගොඩනැගිලි ෂය වෙන් කිරීම බැර ෂය වෙන් කිරීම බැර 45000යි. මොකද පුතේ කියන සටහන ගොඩනැගිලි ෂය ගැලපීමේ ගොඩනැගිලි ෂය ගිණුම හර 45000යි. ගොඩනැගිලි ෂය වෙන් කිරීම බැර 45000යි. දැන් බලමු පුතේ කොහොමද මේ ජර්නල් සටහන මූල්‍ය ප්‍රකාශන වලට සහ අපේ ගිණුම් වලට ගලපන්නේ කියලා. බලන්න පුතේ හර වෙන්නේ ගොඩනැගිලි ෂය කියන ගිණුමක් නේ. ගොඩනැගිලි ෂය කියන්නේ වියදම් ගිණුමක් නේද? ඒ කියන්නේ මේ වර්ෂයේ වියදම. මේ වර්ෂයේ වියදම තමයි මේ 45000 කියලා දීලා තියෙන්නේ.
මෙන්න මේ ගොඩනැගිලි ෂෙයා හර වෙන ප්‍රමාණය පුතේ අපි දාන්න ඕන. ලාලා එකේ ලාලා කියන්නේ මොකද්ද? ලාභව අලා ප්‍රකාශයේ ලාලා එකේ වියදම් ලෙස දක්වයි. වියදම් ලෙස දක්වයි. ලාලා එකේ වියදමක් විදිහට දක්වන්නලු. හරි අපි යමු ලාලා එකට. මෙන්න ලාලා එක. ගොඩනැගිලි ෂෙයා 45000යි. මේක වියදමක් විදිහට දාන්න ඕන. ගොඩනැගිලි ෂෙයා මොන වියදමද පුතේ? පාරිපාලන වියදමක්. එහෙනම් දානවා. ගොඩනැගිලි ෂෙයා 45000යි පළවෙනි තීන්දුව තමයි ලියන්නේ. right. එහෙනම් ලිව්වා. ඒක හරි. බැල වෙන්නේ ගොඩනැගිලි ෂෙයා වෙන් කිරීම 45000. මොකද පුතේ ගොඩනැගිලි ෂෙයා වෙන් කිරීම කියන්නේ මොන ගිණුමක්ද? වත්කම් ගිණුමක්. වත්කම් ගිණුමක් පුතේ හර ශේෂයක් තියෙන්න ඕනේ. නමුත් ගොඩනැගිලි ෂෙයා වෙන් කිරීම කියන්නේ වත්කම් අඩුවීමේ ගිණුමක්. බලන්න පුතේ වාගේ ශේෂ පරීක්ෂණේ බැර පැත්තේ තියෙනවද කියලා ගොඩනැගිලි ෂෙයා වෙන් කිරීමේ ගිණුමක්. හරිද? එහෙනම් අපි අන්නේ තියෙන ගිණුමට එකතු කරන්න ඕනේ. එහෙනම් මෙතන ලියනවා ගොඩනැගිලි ෂෙයා වෙන් කිරීමේ ගිණුමට එකතු කරයි. බලන්න පුතේ තියෙනවද කියලා ගොඩනැගිලි ෂෙයා වෙන් කිරීමේ ගිණුමක්? මම දන්නේ තාම. බලන්න ගොඩනැගිලි ෂෙයා වෙන් කිරීමේ ගිණුමක්. තියෙන්න පුළුවන් නැති වෙන්න පුළුවන්. බලමු තියෙනවද කියලා. මේ තියෙන්නේ ගොඩනැගිලි ෂෙයා වෙන් කිරීම. 2021 1 දිනට ෂෙයා වෙන් කිරීම කියලා ඒ යටතේ තියෙනවා ගොඩනැගිලි කියලා බැල පැත්තේ 1,80,000ක්. 1,80,000ක් තියෙනවා තව බැල වෙනවා එකට 45,000ක්. බැල ශීර්ෂයකට බැල වෙනවා කියන්නේ මොකද කරන්න ඕනේ? අනේ ෂෙයා වෙන් කිරීමේ ගිණුමට එකතු කරන්න ඕනේ. එහෙනම් ඔය අපෙන් ඉස්ලක් ගත්තා. මෙන්න මේ 1,80,000 ගාව තව ධන ලකුණක් දැව 45,000 එකතු කරා. right. එහෙනම් අපි ගොඩනැගිලි ෂෙයා ගලපලා ඉවරයි. එහෙනම් පුතේ අපි යමු ඊළඟ ෂෙයා ගැලපීමට. ඊළඟ ෂෙයා ගැලපීම මොකක්ද කියන්නේ? බෙදාහැරීමේ රට වාර්ෂික 120කින් ෂෙයා ගන්න ඕනේ. එහෙනම් අපි මුලින්ම හොයා ගන්න ඕනේ බෙදාහැරීමේ රටවල වාර්ෂික ෂෙයා ප්‍රමාණය. එහෙනම් ලියනවා බෙදාහැරීමේ රට. බෙදාහැරීමේ රට ෂෙයා. කොහොමද හොයන්නේ? මුලින්ම බෙදාහැරීමේ රට පිළිවෙල බලන්න. ලක්ෂ 15ක් තියෙනවා. ලක්ෂ 15ට 120ක් කීයද? ලක්ෂ 15ට 120ක් කියන්නේ ලක්ෂ 3ක්. ඒ කියන්නේ බෙදාහැරීමේ රටය මේ වර්ෂය තුළ රුපියල් ලක්ෂ 3කින් ෂෙයා වෙලා. දැන් අපි මේක ගැලපීමේ ජර්නල් සටහන ලියමු. මොකද පුතේ බෙදාහැරීමේ රට ෂෙයා ගැලපීමේ ජර්නල් සටහන. බෙදාහැරීමේ රට ෂෙයා ගිණුම හර බෙදාහැරීමේ රට ෂෙයා ගිණුම හර ලක්ෂ 3යි බෙදාහැරීමේ රට ෂෙයා වෙන් කිරීමේ ගිණුම බැර ලක්ෂ 3යි. මොකද පුතේ කියන සටහන බෙදාහැරීමේ රට ෂෙයා ගිණුම හර ලක්ෂ 3යි බෙදාහැරීමේ රට ෂෙයා වෙන් කිරීමේ ගිණුම බැර ලක්ෂ 3යි. දැන් බලමු අපි කොහොමද මේක මුල ප්‍රකාශන වලට සහ අපේ ගාව තියෙන ගිණුම් වලට ගලපන්නේ කියලා. අර වෙන පුතේ බෙදාහැරීමේ රට ෂෙයා ගිණුම නේද? මෙන්න මේ බෙදාහැරීමේ රට ෂෙයා ගිණුම හර වෙන ලක්ෂ 3 අපි දාන්න ඕන. බෙදාහැරීමේ රට ෂෙයා කියන්නේ වියදමක් නේ. මේ වියදම හරන ප්‍රමාණය දාන්න ඕන. ලාලා එකේ වියදම් ලෙස දක්වයි. ලාභවල ප්‍රකාශයේ වියදමක් ලෙස දක්වන්නලු. එහෙනම් අපි දාමු බෙදාහැරීමේ රට ෂෙයා. මොන වියදමක්ද පුතේ? බෙදාහැරීමේ වියදමක් එහෙනම් දානවා බෙදාහැරීමේ වියදම යටතේ. බෙදාහැරීමේ රට ෂෙයා ලක්ෂ 3යි පළවෙනි තීරුවේ. right. ඒක හරියි. බැර වෙන්නේ මොනවද? බෙදාහැරීමේ රට ෂෙයා වෙන් කිරීමේ ගිණුම. මේ බැර වෙන ලක්ෂ 3 අපේ ගාව තියෙන බෙදාහැරීමේ රට ෂෙයා වෙන් කිරීමේ ගිණුමට එකතු කරන්න ඕන. එහෙනම් ලියනවා බෙදාහැරීමේ රට ෂෙයා වෙන් කිරීමේ ගිණුමට එකතු කරයි. එහෙනම් පුතේ මේක තමයි ජර්නල් සටහන. බෙදාහැරීමේ රට ෂෙයා වෙන් කිරීමේ ගිණුම අපේ ගාව තියෙන බෙදාහැරීමේ රට ෂෙයා වෙන් කිරීමේ ගිණුමට එකතු කරන්න ඕන. බලන්න බෙදාහැරීමේ රට ෂෙයා වෙන් කිරීමේ ගිණුමක් තියෙනවද කියලා? නෑ පුතේ. බෙදාහැරීමේ රට ෂෙයා වෙන් කිරීමක් නෑ. එහෙනම් මොකද කරන්නේ? නෑනේ දෙයියේ. එහෙනම් මේක අතහැරලා දානවද? නෑනේ. මේ ගිණුමට එකතු කළා කොයි වෙලාවක හරි මේ ගිණුමේ ශේෂ මේ මූල ප්‍රකාශන දෙකෙන් එකකට ගලපන්න ඕනේ නේද? එහෙනම් මේ බෙදාහැරීමේ රට ෂෙයා වෙන් කිරීමේ ගිණුම බැර වෙලා එකතු වෙලා යන ශේෂය කොහෙට හරි මේක ගලපන්න ඕනේ මේ මූල ප්‍රකාශන දෙකට. දැන් එහෙනම් ශේෂයක් නැහැනේ මේක දීලා. ගිණුමක් නැහැනේ අපේ. එහෙනම් දැන් මේ ගිණුමේ තියෙන්නේ බෙදාහැරීමේ රට ෂෙයා වෙන් කිරීමේ ගිණුමේ තියෙන්නේ ලක්ෂ 3 පමණයි. ඒ කියන්නේ ඔයාලට දැන් නිගමනයට එළඹෙන්න පුළුවන් මේ බෙදාහැරීමේ රටේ අරගෙන තියෙන මේ වර්ෂයේ මුල. ඇයි මීට කලින් ෂෙයා වෙලා නැහැනේ? ඒකනේ ෂෙයා වෙන් කිරීමේ ගිණුමේ ශේෂයක් නැත්තේ.
හරිද? මේ වර්ෂේ මුලවට කියලා තියෙන්නේ right? ඒතකොට මේ වර්ෂයේ ෂේවෙන් කිරීම ශේෂය විතරයි තියෙන්නේ. එහෙනම් මේ ෂේවෙන් කිරීම ගිණුමේ ශේෂය අපි දානවා පුතේ කොහාටද? මූල තත්ත්ව ප්‍රකාශයේ සමුච්චිත ෂේ විදියට. එහෙනම් අපි දාමු ගොඩනැගිලි ලියන්න රූලක් ඉදහත් ඇල්ලල් දෙවෙනියට ලියනවා බෙදා හැරීමේ රත කියලා සමුච්චිත ෂේ තීරු ලක්ෂ 3ක් right රූලක් අතාරින්න ඕනේ. මොකද ගොඩනැගිලි තිබුණා ගොඩනැගිලි ලියන්න. හරි. එහෙනම් පුතේ අපි යමු අවසාන ගැලපීමට. අවසාන ගැලපීමට. අතිරේක තොරතුරු අංක 5 කියන පුතේ මේම ණයගැති ශේෂයෙන් 10%ක් බොල් ණය ලෙස කපා හැරිය යුතුය. එහෙනම් පුතේ මේ මොන ගැලපීමද දීලා තියෙන්නේ? අතිරේක තොරතුරු අංක 5. මොන ගැලපීමද? බොල් ණය ගැලපීම. බොල් ණය ගැලපීම. එහෙනම් ලියමු බොල් ණය ගැලපීම. බොල් ණය ගැලපීම. right. ණයගැති ශේෂයෙන් 10%ක් බොල් ණය ලෙස කපා හරින්නේ. අපිට දීලා නැහැ කොච්චර වටිනාකමක් බොල් ණය ලෙස කපා හරිනවද කියලා. එහෙනම් අපි මුලින්ම බොල් ණය ප්‍රමාණය හොයාගන්න ඕනේ. කොහොමද හොයන්නේ? ණයගැති ශේෂයෙන් 10%ක් කියන්නේ බලන්න ණයගැති ශේෂය කීයක් තියෙනවද කියලා ශේෂ පරීක්ෂණය අර පැත්තේ තියෙන්නේ. ණයගැති ඉන්නවා 250000. බොල් ණය ප්‍රමාණය සමානයි 250000 ණයගැති ශේෂය මේකෙන් 10%ක්. 10%ක් කියන්නේ කීයක්ද? 25000ක්. 25000ක් බොල් ණය ලෙස කපා හරින්නලු. එහෙනම් මොකද පුතේ ජීවන සටහන බොල් ණය ගැලපීමේ බොල් ණය ගිණුම හර ණයගැති ගිණුම බැර. එහෙනම් වටිනාකම ආදේශ කරමු බොල් ණය ගිණුම හර වෙනවා 25000ක්. ණයගැති ගිණුම බැර වෙනවා පුතේ කීයද? 25000ක්. එහෙනම් අපි ලියමු ජීවන සටහන බොල් ණය ගිණුම හර 25000යි ණයගැති ගිණුම බැර 25000යි. හරි. අපි දන්නවා දැන් බොල් ණය ගැලපීමේ ජීවන සටහන මොකක්ද කියලා. බොල් ණය ගිණුම හර ණයගැති ගිණුම බැර. හරි. දැන් බලමු කොහොමද මේක මූල ප්‍රකාශ වලට සහ අපේ අදාළ ගිණුම වලට ගලපන්නේ කියලා. හර වෙන පුතේ බොල් ණය ගිණුම රුපියල් 25000. මෙන්න මේ බොල් ණය ගිණුම හර වෙන 25000. අපේ ගාව තියෙන බොල් ණය ගිණුමට එකතු කරන්න ඕන. බොල් ණය ගිණුමට එකතු කරයි. බලන්න පුතේ බොල් ණය ගිණුමක් තියෙනද කියලා. කොහොමද තියෙන්නේ? ශේෂ පිරික්සම බලන්න. බලමු ශේෂ පිරික්සම. බොල් ණය නෑනේ පුතේ. දැන් මොකද කරන්නේ? එකතු කරයි කියලා ලිව්වා බොල් ණය ගිණුමක් නෑනේ කියන්නේ එකතු කරන්නේ. එන එකතු කරන්න තු ඉන්නවද? නෑනේ පුතේ. බොල් ණය ගිණුමට එකතු කරන්න බොල් ණය කියන්නේ හර පැත්තේ තියෙන හර පැත්තේ නෑ එහෙනම් බොල් ණය ගිණුමක්. බොල් ණය කියන ගිණුමක් නේ. ශේෂ පිරික්සම හර පැත්තේ තියෙනවා. හර පැත්තේ නෑ. දැන් එහෙනම් බොල් ණය ගිණුමක් නැත්තම් බොල් ණය ගිණුමේ ශේෂය තියෙන මෙච්චර නේද? හරි. දැන් මතක් කරන්න බොල් ණය කියන්නේ වියදමක්. වියදමක් නෑ මොන මූල ප්‍රකාශනයකටද? මූල තත්ත්ව ප්‍රකාශනයට ලාභ කොළ ප්‍රකාශනයට ලාභ හෝවල ප්‍රකාශනයට. එහෙනම් දැන් ගිණුමකුත් නෑනේ. එහෙනම් ගිණුමට එකතු කරන්න දෙයක්වත් නෑ. එකතු කරන්න දෙයක් නෑ. එහෙනම් මේ 25000 කෙලින්ම දානවා ලාභ හෝවල ප්‍රකාශයේ වියදමක් විදියට. මොන වියදමක්ද? බෙදා හැරීමේ වියදමක්. බොල් ණය කීයද? 25000. හරි. right. එහෙනම් ඒකත් ඉවරයි. ඊළඟට තියෙන්නේ ණයගැති ගිණුම බැර වෙනවා 25000ක්. මෙන්න මේ ණයගැති ගිණුම බැර වෙන 25000 මොකක්ද උත්තර කරන්න ඕනේ? අපේ ගාව තියෙන ණයගැති ගිණුමෙන් අඩු කරන්න ඕන. ණයගැති ගිණුමෙන් අඩු කරයි. අඩු කරයි. බලන්න පුතේ ණයගැති ගිණුමක් තියෙනවද කියලා. ණයගැති කියන වක්කම් ශේෂ පිරික්සමේ හර පැත්තේ ඇත්තේ බලන්න. බලමු. ණයගැතිව ඉන්නවා. මේ ණයගැතිව අපි කලින් බැලුවනේ. ණයගැතිව ඉන්නවා 250000. එතනින් අඩු කරන්නලු. ණයගැතිව කියන වත්කම් ගිණුමක්. වත්කම් නිසා තමයි ශේෂ පිරික්සමේ හර පැත්තේ තියෙන්නේ. දැන් මේ හර ශේෂයකට බැර වෙනවා. හර ශේෂයකට බැර වෙනවා කියන්නේ මොකද කරන්න ඕනේ? අඩු කරන්න ඕනේ. පැනක් අරගෙන 250000 25000 අඩු කරන්න. right. දැන් අපි ගැළපිලි සටහන් පහක් ඉගෙන ගත්තා. මොකද පුතේ අවසන් තොගේ ගලපන හැටි ඉගෙන ගත්තා. උපචිත වියදම් ගලපන හැටි ඉගෙන ගත්තා. ලැබිය යුතු ආදායම් ගලපන හැටි ඉගෙන ගත්තා. ෂෙයා ගලපන හැටි ඉගෙන ගත්තා. බොල් ණය ගලපන හැටි ඉගෙන ගත්තා. ඒතර පුතේ මෙන්න මේ ගැළපිලි සටහන් පහ තමයි පුතේ විභාගෙට එන්නේ. right. දැන් මේ පහම හරියට ලේසියිනේ. මම කියලා දුන්න මේකට මොකද්ද කරන්න ඕනේ කියලා. මේක කොහාටද දාන්න මොන මූල්‍ය ප්‍රකාශනයට මොන ගිණුම් වලටද ගලපන්නේ කියලා. හරි ලේසි. right. දැන් එහෙනම් අපි අතිරේක තොරතුරු සියල්ලම විසඳලා ඉවරයි. දැන් පුතේ අපි යනවා අපේ ප්‍රධාන තොරතුරට. මොකද පුතේ ප්‍රධාන තොරතුරේ තිබුණේ ශේෂ පිරික්සම. එහෙනම් පුතේ දැන් මේ ශේෂ පිරික්සමේ තියෙන එක එක ගිණුම්
අදාළ මූල්‍ය ප්‍රකාශනයට පිටපත් කරගමු. ආදායම් වියදම් ටික දාගන්න අපි ලාභවල ප්‍රකාශනයට, වත්කම් වගකීම් හිමිකම් ටික දාගන්න ඕන මූලගත ප්‍රකාශනයට. එහෙනම් අපි උඩ ඉඳලා පිළිවෙලට එක එක ගිණුම පිටපත් කරගෙන පිළිවෙලට ගන්න ඕනේ. හරිද? තනින් ගන්න අර මොකා දෙකා වගේ. හරිද? පිළිවෙලට අපි ගන්න ඕනේ. හරිද? අපි වැඩ කරන්නේ පිළිවෙලක් තියෙන්න ඕනේ. ඒ නිසා උඩ ඉඳන් යටට දාන පිළිවෙලට අපිට අවශ්‍ය දේවල් ටික අරගෙන පිටපත් කරමු. මුලින්ම තියෙන පුතේ ගොඩනැගිලි පිළිවෙල හරපැති ලක්ෂණ 9ක්. ගොඩනැගිලි පිළිවෙල කියන්නේ මොනවද? වත්කම. වත්කම නම් යනවා අපි දන්නා මූලතත්ත්ව ප්‍රකාශනයේ ජංගම නොවන වත්කම්. මම කියන ජංගම නොවන වත්කම ලෝභය. ගොඩනැගිලි පිළිවෙල දීලා තියෙන එහෙනම් පිළිවෙල දීලා තියෙන ලක්ෂණ 9යි. ඊළඟට තියෙනවා බෙදා හැරීමේ රට එකක් පිළිවෙලනේ ජංගම නොවන වත්කම් ලක්ෂ 15යි පිළිවෙල තියෙන්නේ. right. ඊළඟට තියෙනවා පුතේ 2020 එක දිනට ෂේවෙන් කිරීම කියලා 1,80,000ක් අපි තව එතෙන්ට 45,000ක් එකතු කරා. එතකොට කීයක් වෙනවද? 2,25,000. දැන් මෙතන අපිට print කරලා දීලා තියෙන 2021 එක දිනට ෂේවෙන් කිරීම කියලා 1,80,000යි නේද? 2021 එක කියන්නේ මෙන්න මෙදා. මෙදාට ෂේවෙන් කිරීම දීලා තියෙනවා ටියුට් එකේ. හරිද? අපේ ගානේ දීලා තියෙනවා. හරිද? ඊට පස්සේ අපි මේකට වර්ෂයේ එකතු කරා නේද? 45,000. 45,000 එකතු කරා. එතකොට මෙදා වෙද්දී අපිට තියෙනවා 2,25,000. 1,80,000 45,000 කියන්නේ 2,25,000. හරිද? මෙදාට 1,80,000 තියෙනවා 2021 එක දිනට එකතු කරාට පස්සේ මෙදා වෙද්දී 2,25,000 වෙන මෙදා කියන්නේ කවද්ද? 2021 12/31 අපිට අවශ්‍ය ෂේවෙන් කිරීම. ඒ කියන්නේ සමුචිත ෂේ අවශ්‍ය 2021 12/31 නේද? එහෙනම් මේ ඉන්නේ කීයද? 2,25,000 කියලා ඉන්නේ 2021 12/31 දිනට සමුචිත ෂය. සමුචිත ෂය හොයන්නේ කොහොමද? වාර්ෂයේ මුල ෂේවෙන් කිරීම ශේෂයට වාර්ෂයේ ෂය එකතු කරාට පස්සේ එනවා වාර්ෂයේ අවසාන දිනට සමුචිත ෂය නැත්නම් වාර්ෂයේ අවසාන දිනට ෂේවෙන් කිරීමේ ශේෂය. මෙන්න මේ ශේෂය ගන්නවා 2,25,000 කියන ශේෂය ගන්නවා ගොඩනැගිලි වල සමුචිත ෂය විදියට 2,25,000යි. හරි. එහෙනම් අපි යමු ඊළඟ ගිණුමට. රක්ෂණය 35,000ක් තිබුණා අපි 5,000ක් එකතු කරා පුතේ. ඒක දැන් රක්ෂණ වියදම් ගිණුම ශේෂය කීයක් වෙනවද? 40,000යි. රක්ෂණය කියන්නේ වියදමක්. වියදමක් නම් යන්නේ ලාභවල ප්‍රකාශනයේ පරිපාලන වියදම් විදියට. රක්ෂණය 40,000යි. හරි. ඊළඟට දෙනවා පුතේ විකුණුම් සේවක වේතන 40,000ක්. විකුණුම් සේවක වේතන කියන්නේ වියදමක්. වියදමක් කියන්නේ ලාභවල ප්‍රකාශනයේ බෙදා හැරීමේ වියදම් විදියට නම් ගන්නවා. විකුණුම් සේවක වේතන රුපියල් 40,000යි. right. ඊළඟට තියෙන විකුණුම් බැලපැද්ද තියෙනවා ලක්ෂ 15ක්. විකුණුම් කියන්නේ ආදායම්. ආදායම් නම් යන පුතේ ලාභවල ප්‍රකාශනයේ විකුණුම් ආදායම් විදිහට නම් විකුණුම් ආදායම් විදිහට මෙතෙන්ට දාගන්න ඕන ලක්ෂ 15ක්. ඊළඟට තියෙනවා පුතේ විදුලිය රුපියල් 23,000ක් කියලා. විදුලිය කියන්නේ වියදමක්. වියදමක් නම් යනවා ලාභවල ප්‍රකාශනයේ මොන විදියටද? පරිපාලන වියදම් විදියට විදුලිය 23,000යි. 23,000යි. right. ඊළඟට තියෙනවා ණය ගැතියෝ 2,50,000ක් තිබුණා. ඒකෙන් 25,000ක් අඩු කරා නේද? දැන් කියන ණය ගැතිය ශේෂය 2,25,000යි. ණය ගැතියෝ කියන්නේ පුතේ වත්කම්. වත්කම් නම් යන්නේ කොහටද? මූල තත්ත්ව ප්‍රකාශනයේ මොන වත්කම් විදියටද? ජංගම වත්කම් විදියට දානවා ණය ගැතියෝ 2,25,000යි. හරි. ඊළඟ ශේෂයට යමු අපි. ගැනුම් තියෙන පුතේ ලක්ෂ 7ක්. ගැනුම් කියන්නේ වියදම් නේද? වියදම් අවශ්‍ය අපිට මොකටද? විකුණුම් පිරිවැය ගණනය කරගන්න පුතේ. එහෙනම් අපි යනවා විකුණුම් පිරිවැය ගණනය කරන්න. කොහෙද ලියන්නේ? ආරම්භක තොගයක් තිබුණොත් ලියන්න රූල අපි දාන්න ඕන. දෙවනි රූල ලියනවා ගැනුම් කියලා. ගැනුම් කියලා ලියන්නේ වටිනාකම ආගේ අච්චු පොතේ නම් තියෙන මැද තීරුවේ දාන්න. මම දාන්නේ මේ තීරුවේ පුතේ. මේ තීරුවේ ලක්ෂ 7යි. ඒකට හේතුවක් තියෙනවා. ගැනුම් ගෙනීමේ කුලී පැටවුම් ගාස්තු මේ තුන එකතුව මෙන්න මේ තීරුව අපි වෙනම ගණනය කරගන්න ඕන. හරිද? ඒ තුන එකතුව අපි කියනවා මිලදී ගැනුම් පිරිවැය. ඒ කියන්නේ කාල පරිච්ඡේදයේ මිලදී ගත්ත භාණ්ඩවල පිරිවැයට තමයි අපි කියන්නේ මිලදී ගැනුම් පිරිවැය කියලා. එහෙනම් ගැනුම් ගෙනීමේ කුලී පැටවුම් ගාස්තු මේ තුන මේ තීරුව එකතු කරගන්න ඕන. තව තියෙනවා නම් ඒව මේ තීරුව එකතු කරගන්න ඕන. හරිද? මිලදී ගැනුම් පිරිවැය ගණනය කරගන්න ඕනේ මේ තීරුව. හරිද? ඊළඟට තියෙනවා ලද වට්ටම් රුපියල් 50,000යි. ලද වට්ටම් කියන පුතේ ආදායම්. ආදායම් නම් යන්නේ ලාභවල ප්‍රකාශනයේ මොන ආදායම් විදියට වෙනත් ආදායම් විදියට ලද වට්ටම්. ලද වට්ටම් රුපියල් 50,000යි මැද තීරුවේ පුතේ දාන්නේ.
ඊළඟට පුතේ ඉන්නවා ණය හිමියෝ 1,80,000ක් ණය හිමියෝ කියන වගකීම් යන වාර්ද මූල තත්ත්ව ප්‍රකාශනයේ ජංගම වගකීම් විදියට ණය හිමියෝ 1,80,000 right ඊළඟට තියෙන පුතේ පරිපාලන වැටුප් හරපැත්ත තියෙනවා 5000ක් පරිපාලන වැටුප් කියන්නේ වියදමක් වියදම් නම් යනවා ලාභ වල ප්‍රකාශයේ වියදමක් විදිහට මොන වියදම්ද පරිපාලන වියදම් පරිපාලන වැටුප් රුපියල් 50000 ඊළඟට දෙනවා පුතේ 2021 1 දිනට තොගය 2021 1 කියන ගිණුම් කාල පරිච්ඡේදයේ ආරම්භක තොගය අවශ්‍යයි පුතේ අපිට මොකටද විකුණුම් පිරිවැය ගණනය කරන්න. එහෙනම් අපි විකුණුම් පිරිවැය ගණනය කරන්න ගන්නවා ලාභ වල ප්‍රකාශයේ ගැණුම් වලට උඩින් කියන 2021 1 තොගය කියලා රුපියල් 1,30,000 මැද තීරුවේ ලියන්න පුතේ. හරිද? හොඳට බලාගන්න මැද තීරුවේ ලියන්න. හරි. ඊළඟට තියෙන පුතේ කුලී ආදායම් බැල පැත්තේ 60,000ක් තිබුණා 20,000ක් එකතු වුණා. දැන් කියලා කුලී ආදායම් ශේෂය 80,000ක් වෙනවා. කුලී ආදායම් කියන පුතේ ආදායම් නේ යන්නේ ලාභ වල ප්‍රකාශයේ වෙනත් ආදායම් විදියට. කුලී ආදායම් 80,000යි. හරි. ඊළඟට තියෙන පුතේ ගෙනීමේ කුලී රුපියල් ලක්ෂයයි ගෙනීමේ කුලී අවශ්‍යයි. මොකටද? ලාභ වල ප්‍රකාශයේ විකුණුම් පිරිවැය ගණනය කරගන්න. එහෙනම් ගැණුම් වලට යටින් කියනවා ඇයි මිලදී ගැණුම් පිරිවැය වෙනම හොයන්නේ අපි. ගෙනීමේ කුලී ලක්ෂයයි. ගෙනීමේ කුලී ලක්ෂයයි. හරි. ඊළඟට තියෙනවා පුතේ 112 බැංකු ණය. 112 බැංකු ණය රුපියල් ලක්ෂ 6යි. 112 බැංකු ණය කියන්නේ වගකීමක් නේ යන්නේ මූලදත්ත ප්‍රකාශනයේ ජංගම නොවන වගකීම් විදියට 112 බැංකු ණය රුපියල් ලක්ෂ 6යි පුතේ මැද තීරුව ලියන්නේ ලක්ෂ 6යි right ඔයාට දැන් පුතේ මේක සටහන් කර ගම බැංකු ණය දෑව ගම ඔයාට පේනවා දීසි මොනවද මෙන්න මේ ප්‍රතිශත ලකුණ මේක දෑව ගමන් තමයි පේන්නේ ඒක දෑවට පස්සේ මොනවාට පුතේ පේන්නේ මොකද මෙන්න මේ ප්‍රතිශතය වලට දිලිසෙනවා පේනවා දිලිසෙනවා පේනකොට ඔයා නැවත පුතේ යනවා පෙර වැඩකට. ඒ පෙර වැඩ මොකද්ද? මේ 112 බැංකු ණය. මේකේ මොනවද කරන්න පුළුවන් පුතේ? බැංකු ණය තියෙන රුපියල් ලක්ෂ 6ක්. මොකද්ද මේ 112 කියන්නේ? 112යි. මොකද්ද මේ 112 කියන්නේ? 112 කියන්නේ පුතේ මෙන්න මේ බැංකු ණයට වාර්ෂිකව 112ක පොලියක් බැංකුවට ගෙවන්න ඕන. ඒ කියන්නේ හැම වර්ෂයකම බැංකුවට 112 මෙන්න මේ ලක්ෂ 6ට 112 වගේ බැංකුවට පොලියක් ගෙවන්න ඕන. එහෙනම් බලමු අපි මේ බැංකුව ණයට කොච්චර පොලියක් තියෙනවද කියලා. ණය පොලිය. කොහොමද බලන්නේ? ලක්ෂ 6 වැඩි කරනවා 112න් කීයක් එනවද පුතේ? 72000ක් එනව නේද? 72000යි පුතේ. ඒ කියන්නේ මේ වර්ෂයේ ණය පොලිය කීයද? 72000යි. දැන් මේ පොලිය ගෙවන්න ඕන නේ පුතේ. ගෙවන්න ඕන නේද? එහෙනම් අපි බලමු දැන් ගෙවලද කියලා. ගෙවලද කියලා කොහොමද බලන්නේ? බලන්න ඔයාගේ ශේෂ පිරික්සු මේ ණය පොලිය කියන්නේ වියදමක්නේ. අර පැත්තේ ණය පොලිය කියලා තියෙනවද කියලා ගෙවල් පොත් ප්‍රමාණය අර පැත්තේ ගිණුම්ගත කරලා තියෙන ණය පොලිය කියලා. බැංකු ණය පොලිය හරි ණය පොලිය හරි ගෙවු පොලිය හරි මොකක් හරි පොලි කතන්දරයක් තියෙනවද බලන්න. බැංකු ණය පොලිය තියෙනව නේද? යටින්ම තියෙන්නේ 60000ක් ගෙවලා. ඒ ගෙවු පොලිය පුතේ මේ දීලා තියෙන්නේ. එහෙනම් ගෙවු පොලිය කීයද? ගෙවු ණය පොලිය කීයක් තියෙනවද? ගෙවු ණය පොලිය 60000යි 70000 තියෙනවා පුතේ පොලි මේක ගෙවලා තියෙන 60000යි දැන් මොකද අපිට තියෙන්නේ තව 12000ක් ගෙවන්න ඕන නේද මේ බෙදා වෙද්දි මේ මූල්‍ය ප්‍රකාශන පිළියෙල කරන දවසේදී තව 12000ක් ගෙවන්න ඕනේ කියලා හොඳටම පේනවා 72000 මේ වර්ෂේ වියදම මේක තාම 60000යි මෙදා වෙනකොට 60000යි ගෙවලා තියෙන්නේ එහෙනම් පුතේ මම මේකේ කොටු කරනවා ගෙවිය යුතු වියදම කීයද උපචිත ණය පොලිය නැත්නම් ගෙවිය යුතු ණය පොලිය 12000යි 12000යි එහෙනම් පුතේ මොකක්ද මේකට කරන්න ඕනේ ගලපන්න ඕන මේකත් ගලපන්න ඕන තාම මේක ගලපලා නැහැ මේ උපචිත ප්‍රමාණය එහෙනම් මේක ගලපන්න ඕන මොකද පුතේ උපචිත වියදම් ගැලපීමේ ජර්නල් සටහන අදාළ වියදම් ගිණුම හර උපචිත වියදම් ගිණුම බැර එහෙනම් අපි ලියමු ජර්නල් සටහන මොකද අදාළ වියදම් ගිණුම ණය පොලිය ගිණුම හර ණය පොලිය ගිණුම හර 12000යි උපචිත ණය පොලිය ගිණුම බැර
12000යි. හරි. මේක තමයි පුතේ ණය පොලිය උපජිත ණය පොලිය ගැලපීමේ ජීවන සටහන. ණය පොලිය ගිණුම හර 12000යි උපජිත ණය පොලිය ගිණුම වැඩ 12000යි. දැන් බලමු පුතේ කොහොමද අපි මේක මූල්‍ය ප්‍රකාශනයට ගලපන්නේ කියලා. අර වෙන්නේ මොකද්ද? ණය පොලිය ගිණුම 12000. මෙන්න මේ ණය පොලිය කියන්නේ වියදම් ගිණුමක්. මේ වියදම් ගිණුම හර වෙන ප්‍රමාණය අපේ ගාව තියෙන ණය පොලිය ගිණුමට එකතු කරන්න ඕන. ණය පොලිය ගිණුමට එකතු කරන්න ඕන. අපි ගාව ණය පොලිය ගිණුමක් තිබුණා නේද? යටම තිබුණේ. අර පැත්තේ බලන්න 60000ක් තිබුණා නේද? එතෙන්ද තව 12000ක් පෑනක් හරි පැන්සලක් හරි මොකක් හරි අරගෙන ධන ලකුණක් දාලා 12000ක් එකතු කරන්න ඕන. රයිට් එකතු කරා. ඒක හරි. බැර වෙන පුතේ උපජිත ණය පොලිය. උපජිත ණය පොලිය කියන්නේ වගකීමක්. මේ වගකීම බැර වෙන එකට අපි මොකක්ද දන්නවද කරන්නේ? මූල්‍ය තත්ත්ව ප්‍රකාශනයේ ජංගම වගකීම් ලෙස දක්වන්න ඕන. මූල තත්ත්ව ප්‍රකාශයේ ජංගම වගකීමක් ලෙස දක්වන්න ඕන. මෙන්න මූල තත්ත්ව ප්‍රකාශනයේ. එහෙනම් අපි ජංගම වගකීමක් විදිහට ලියමු. උපජිත ණය පොලිය. උපජිත ණය පොලිය කීයද? 12000යි. උපජිත ණය පොලිය 12000යි. right. ඒක හරි. එහෙනම් පුතේ අපි මේ ජීවන සටහන මතක තියාගන්න. right. එහෙනම් පුතේ අපි අන්තිමට මේ කියේ බැංකු ණය ගාව නේද? 112 බැංකු ණය ගාව නේද? ඒක මෙතෙන්ට දැව ගමන් ඔයාලට මේ ප්‍රතිශතය දිලිසි පේනුණා. දිලිසි පේනිච්ච එක තමයි මෙච්චර දුරදිග කියේ. එහෙනම් අපි යමු බැංකු ණය වලින් පස්සේ තිබිච්ච ගිණුමට. මුදල් ලක්ෂ 4ක් තියෙනවා. මුදල් කියන්නේ වත්කම් ගිණුමක්. වත්කම් ගිණුමක් නම් කොහටද යන්නේ? මූල තත්ත්ව ප්‍රකාශයේ ජංග වත්කම් විදිහේ ජංග වත්කම් වල පුතේ යටින්ම දාන්න. මොකද ද්‍රව්‍යශීලතාවය වැඩිම වත්කම. මුදල් රුපියල් ලක්ෂ 4ක්. ඊළඟට තියෙන පුතේ දුම් වට්ටම් රුපියල් 32000යි. දුම් වට්ටම් කියන පුතේ වියදම්. වියදම් නම් යනවා ලාභ වල ප්‍රකාශයේ මොන වියදමක් විදිහටද? වේද හැරීමේ වියදමක් විදිහට දුම් වට්ටම් රුපියල් 32000යි. ඊළඟට තියෙන මුදල් වංචා රුපියල් 8000යි. මුදල් වංචා කියන්නේ වියදමක්. වියදමක් නම් යන්නේ කොහටද? ලාභ වල ප්‍රකාශයේ වෙනත් වියදම් විදිහට මුදල් වංචා 8000යි. right. ඊළඟට තියෙනවා ප්‍රචාරණය රුපියල් 42000ක් තිබුණා. ඉතින් 3000ක් එකතු කරා නේද? දැන් කීයද ප්‍රචාරණය වියදම් විශේෂය? 45000යි. ප්‍රචාරණ වියදම් කියන්නේ වියදමක්. වියදමක් නම් යනවා ලාභ වල ප්‍රකාශයේ වේද හැරීමේ වියදම් විදිහට ප්‍රචාරණය 45000යි. right. ප්‍රචාරණයෙන් පස්සේ තියෙනවා පුතේ 115 ස්ථාවර දඹතු ලක්ෂ 8ක්. 115 ස්ථාවර දඹතු කියන මොනවද පුතේ? වත්කම්. මොන වත්කම්ද? ජංගම නොවන වත්කම්. එහෙනම් පුතේ ජංගම නොවන වත්කම් වල යටින්ම ලියනවා 115 ස්ථාවර දඹතු කොනේම తీරු ලියන වටිනාකම ලක්ෂ 8යි. ඔයාලට මේක දැයලා ගමන් ඔයාලා ආයෙ පේනවා මෙන්න මේ ප්‍රතිශත ලකුණ දීසි මේක දැක්ක ගමන් ඔයා යනවා කොහටද? පෙර වැඩකට. එහෙනම් පෙර වැඩේ ලියනවා 115 ස්ථාවර තැන්පතු වටිනාකම ලක්ෂ 8යි. මොකද පුතේ මේ කියලා තියෙන්නේ? ස්ථාවර තැන්පතුව බැංකුවක ආරම්භ කළ රුපියල් ලක්ෂ 8ක මේ ආරම්භ කරපු ලක්ෂ 8 ස්ථාවර තැන්පතුවට හැම වර්ෂයකදීම 115ක පොලියක් ව්‍යාපාරට ලැබෙනවා කියලා. එහෙනම් පුතේ මේ වර්ෂයට පොලියක් ලැබෙන්න ඕන නේද? එහෙනම් අපි බලමු පුතේ මේ ස්ථාවර තැන්පතුවේ වාර්ෂික පොලි ආදායම කීයද කියලා. බලමු වෙන වාර්ෂික පොලි ආදායම. වාර්ෂික පොලි ආදායම ලක්ෂ 8 වැඩි කරනවා 100%. දැන් අපිට වාර්ෂික පොලිය නේද වෙන්නේ? අපි ගාන හදන්නේ වාර්ෂිකයටනේ. ලක්ෂ 8ට 115ක් කියන්නේ කීයද පුතේ? 1,20,000. 1,20,000. හරි. එහෙනම් මේ වර්ෂයේ පොලි ආදායම පුතේ ස්ථාවර තැන්පතු පොලි ආදායම 1,20,000යි. එහෙනම් දැන් මේ පොලි ආදායම ව්‍යාපාර ලැබෙන්න ඕනේ නේද? බලන්න පුතේ පොලි ආදායම ව්‍යාපාර ලැබිලාද කියලා. බලන්න ශේෂ පික්ෂණයේ බැල පැත්තේ ස්ථාවර තැන්පතු පොලි කියලා තියෙනවද කියලා. ලද පොලි හරි ස්ථාවර තැන්පතු පොලි හරි පොලි ආදායම හරි කොහොම හරි ශේෂ පික්ෂණයේ බැල පැත්තේ පොලි ආදායම කතන්දරයක් තියෙනවද කියලා. එහෙම කිව්වක් නැහැ. ඒ කියන්නේ පුතේ තාම මේ ස්ථාවර තැන්පතු පොලි ආදායම ලැබිලා නැහැ ව්‍යාපාරයට. ඒ කියන්නේ ලද පොලිය කියලා පුතේ. ලද පොලිය බිඳුවයි. ලද පොලිය බිඳුවයි. එහෙනම් පුතේ
තාම මේ 1,20,000න් 7 ව්‍යාපාර ලැබිලා නැහැ මේ කාල පරිච්ඡේදයේ. එහෙනම් මෙදා වෙද්දී මේ ඔක්කොම ලැබිය යුතුයි. එහෙනම් ලැබිය යුතු කුලියා දැන් තියෙන්නේ. එහෙනම් මම කියන කොට කළා ලැබිය යුතු ස්ථාවර තැන්පතු පොලිය කීයද? 1,20,000යි. එහෙනම් පුතේ මේක ගලපන්න ඕන. ලැබිය යුතු ස්ථාවර තැන්පතු පොලිය ගැලපීමේ ජීවන සටහන මොකද්ද? ලැබිය යුතු ස්ථාවර තැන්පතු පොලිය හර 1,20,000යි. ස්ථාවර තැන්පතු පොලිය ආදායම් ගිණුම බැර 1,20,000යි. එහෙනම් මම ලියන ජීවන සටහන ලැබිය යුතු ස්ථාවර තැන්පතු පොලිය හර 1,20,000යි. ස්ථාවර තැන්පතු පොලිය ගිණුම බැර 1,20,000යි. හරි. මේක තමයි පුතේ ජර්නල් සටහන. දැන් බලමු මේ ජර්නල් සටහන කොහොමද අපේ ගිණුම් වලට සහ මූල ප්‍රකාශනකට ගලපන්නේ කියලා. හර වෙන පුතේ ලැබිය යුතු ස්ථාවර තැන්පතු පොලිය ආදායම්නේ. මෙන්න මේ හර වෙන ප්‍රමාණය අපි දාන්න ඕන මූල්‍ය තත්ත්ව ප්‍රකාශය මූප්‍රායකේ ජංගම වත්කම් ලෙස දක්වන්න ඕන. මූල තත්ත්ව ප්‍රකාශයේ ජංගම වත්කමක් විදිහට දක්වන්න ඕන. ලැබිය යුතු ස්ථාවර තැන්පතු පොලිය ආදායම හර වෙන ප්‍රමාණය. එන දක්වමු. ලැබිය යුතු ස්ථාවර තැන්පතු පොලිය 1,20,000. හරි. බැර වෙන පුතේ ස්ථාවර තැන්පතු පොලිය ගිණුමට 1,20,000ක්. මෙන්න මේ බැර වෙන ප්‍රමාණය ස්ථාවර තැන්පතු පොලිය ගිණුමට එකතු කරන්න ඕනේ. ස්ථාවර තැන්පතු පොලිය ගිණුමට එකතු කරලා ස්ථාවර තැන්පතු පොලිය ගිණුමට එකතු කරලා. right. එහෙනම් අපි ස්ථාවර තැන්පතු පොලිය ගිණුමක් අපේ ශේෂ වික්ෂුමේ තිබුණේ නෑ නේද? එහෙනම් එකතු කරන් දරක් නෑනේ. බැර පැත්තේ අපේ ගාව ස්ථාවර තැන්පතු ගිණුම පොලිය ගිණුමක් තිබුණේ නෑ. පොලිය ගිණුමට එකතු කරයි කියලා අපි ලියුවට මෙතන අපේ ගාව පොලිය ගිණුමක් නෑ. නැත්තම් මොකද කරන්න පුතේ? ස්ථාවර තැන්පතු පොලිය කියන්නේ ආදායම් ගිණුමක් නේද? බැර පැත්තේ තියෙන්න ඕනේ ශේෂ වික්ෂුමේ නමුත් නැහැ. නැත්තම් ඒ ගිණුම ශේෂ අවසාන වශයෙන් යන තැන දානවා. පාඩද ලාභෝල ප්‍රකාශයේ වෙනත් සාධන විදිහට දානවා. ස්ථාවර තැන්පතු පොලිය 1,20,000යි. right. හරි. අපි අන්තිමට හිටිය පුතේ 115 ස්ථාවර තැන්පතු ලක්ෂ 8 ගාව. ඒක තමයි වෙන්නේ මේ ප්‍රතිශත ලකුණක් දැකලා ගියේ මෙන්න මේ හෙළ දුරක්. හරි. අපි එහෙනම් ඊළඟ ගිණුමට යමු. පැටවුම් හා බෑමේ ගස් කියන රුපියල් 70,000ක්. පැටවුම් හා බෑමේ ගස් කියන්නේ මොනවද? වියදමක්. වියදමක් නම් ඕන අපිට ලාභෝල ප්‍රකාශයේ විකුණුම් පිළිවෙල ගණනය කරන්න මෙන්න මෙතෙන්ට. මිලදී ගණන් පිළිවෙල හොයා ගන්න. පැටවුම් හා බෑමේ කුලිය කීයද පුතේ? රුපියල් 70,000යි. හරි. ඊළඟට තියෙනවා බැංකු ණය පොලිය 60,000ක් තිබුණා 12,000ක් එකතු වුණා. දැන් කීයක් වෙනවද බැංකු ණය පොලිය? 72,000යි. බැංකු ණය පොලිය කියන්නේ වියදමක්. වියදමක් ණයම කොහටද? ලාභෝල ප්‍රකාශයේ මූල්‍ය වියදම් විදියට ණය පොලිය කීයද? 72,000යි. හරි. ඊළඟට තියෙන බැංකු ශේෂය බැර පැත්තේ තියෙන 2,30,000ක්. බැංකු ශේෂය කියලා බැර පැත්තේ තියෙන 2,30,000ක්. බැංකු ශේෂය කියන්නේ වත්කමක් නේද? අපි ඉගෙන ගත්තේ වත්කමක් කියලා. ඊළඟ හර පැත්තේ තියෙන උණු පුතේ. මේක බැර පැත්තේ තියෙන්නේ. බැංකු ශේෂය බැර පැත්තේ තියෙන බැරිද? මොන වගේ අවස්ථාවක බැංකු ශේෂය බැර පැත්තේ තියෙන්නේ? අයිරාවක් තියෙන අවස්ථාවක. අයිරාවක් තියෙන අවස්ථාවක බැංකු ශේෂය තියෙන බැර පැත්තේ. බැර පැත්තේ. දැන් මෙතන අයිරාව කියලා දීලා නැහැ. බැංකු ශේෂය බැර පැත්තේ දාලා. එහෙනම් මේක පුතේ අයිරාවක්. එහෙනම් වගකීමක්. වගකීමක් නැනවා මූල තත්ත්ව ප්‍රකාශයේ ජංගම වකින් වලට බැංකු අයිරාව කීයද වටිනාකම 2,30,000යි. හරි. ඊළඟට තියෙනවා පුතේ ප්‍රාග්ධනයේ 23,40,000. මේ ප්‍රාග්ධනය කියලා දීලා තියෙන මෙන්න මෙදාට ප්‍රාග්ධනය 2021 1 දිනට ප්‍රාග්ධනය. ප්‍රාග්ධනය කියන්නේ හිමිකමක්. හිමිකම අවශ්‍ය අපිට මූල තත්ත්ව ප්‍රකාශයේ හිමිකම යටතට. එහෙනම් ගන්නවා 2021 1 දිනට ප්‍රාග්ධනය කීයද? 23,40,000යි. හරි පුතේ. එහෙනම් අපි ගාණේ අතිරේක තොරතුරු ටික විසඳලා ඉවරයි. ශේෂ වේක්ෂමේ තොරතුරු ටික මූල ප්‍රකාශනයට පිටපත් කරගෙනත් අවසానයි. දැන් අපිට තියෙන්නේ ලාභෝල ප්‍රකාශයේ දල ලාභයේ ශුද්ධ ලාභයේ ගණනය කරගන්න එක. right. එහෙනම් මුලින්ම මෙන්න මෙතන යටින් ඉඳන් දාන්න ඕන. මේ තුනට අපි කියනවා මිලදී ගෙනුම් පිළිවෙල කියලා. ගැනුම් ගෙනේ කුලී කටවුන් ගාස්තු ඊට අමතරව මේ ගැනුම් ගෙනින්න දරපු තීරු බදු එහෙම තියෙනවා. මේ ඔක්කොම අපි කියනවා මිලදී ගෙනුම් පිළිවෙල කියලා. 70,000යි ලක්ෂයයි 70,000යි කීයද? 8,70,000යි යටට ආව එහා පැත්තට. දැන් මෙන්න මෙතනින් දානවා 8,00,000
70,000 මේකෙන් ලියන පුතේ මේ එන්නේ මොකද්ද කියලා. මිලදී ගනුම් පිරිවැය. මිලදී ගනුම් පිරිවැය. මිලදී ගනුම් පිරිවැය දෙන පුතේ 8,70,000 ආරම්භක තුකේ තියෙනවා 1,30,000ක් මේ දෙක එකතු කරන්න පුළුවන්. කීයක් එනවද පුතේ එතකොට? 10,10,000යි. ආරම්භක තුකයයි මිලදී ගනුම් පිරිවැය දෙකේ එකතුවට අපි නමක් කියනවා මොකද්ද? විකිණීමට ඉදිරිපත් කළ භාණ්ඩ පිරිවැය 10,10,000. right. විකිණීමට ඉදිරිපත් කළ භාණ්ඩවල පිරිවැය පුතේ 10,10,000යි. අවසන් තුකේ වරහන් කළ තියෙන්නේ අඩු කළා 10,10,000න් 1,02,000 ගියාට පස්සේ 8ක් ලැබෙනවා. මෙන්න මේ 1,02,000 යටින් ඉලක්ක ගාව යටට එහා පැත්තට ගන්නා 1,08 එහා පැත්තට මාරු කරනවා. මේ 1,08ට කියනවා පුතේ මොකක් කියලාද? විකුණුම් පිරිවැය කියලා. එහෙනම් මේ සංඛ්‍යාව වරහන් වෙන්න ඕන. දැන් මේකේ ලියන විකුණුම් පිරිවැය. right. ආරම්භක තුකේට මිලදී ගනුම් පිරිවැය එකතු කරාට පස්සේ එනවා විකිණීමට ඉදිරිපත් කළ භාණ්ඩවල පිරිවැය. විකිණීමට ඉදිරිපත් කළ භාණ්ඩවල පිරිවැයෙන් අවසන් තුකේ අඩු කරාට පස්සේ ලැබෙනවා විකුණුම් පිරිවැය. දැන් අපිට දල ලාභය හොයන්න පුළුවන්. විකුණුම් ආදායම 15,000යි. විකුණුම් පිරිවැය 8,08යි. දල ලාභය කීයක් වෙනවද? 7,යි. right. එහෙනම් අපිට දැන් තියෙන වෙනත් ආදායම් ටික එකතු කරනවා 50,000 80,000 1,20,000 කීයක් ලැබෙනවද? 2,50,000ක් ලැබෙනවා. 2,50,000ක් ලැබෙනවා. මේ තුන එකතු එහා පැත්තට මාරු කරනවා. දැන් අපිට තියෙනවා දල ලාභය සහ වෙනත් ආදායම්. දල ලාභය වෙනත් ආදායම් එකතු කරන්න පුළුවන්. ඒ දෙක එකතු කරාට පස්සේ එනවා 10,50,000. හරි. දැන් තියෙන පුතේ වියදම් ටික බෙදා හැරීමේ වියදම්, පරිපාලන වියදම්, වෙනත් වියදම්, මූල වියදම්. මෙන්න බෙදා හැරීමේ වියදම් ටික. මේ ටික එකතු කරගෙන එහා පැත්තට මාරු කරනවා. කීයක් එකතු වෙනවද බලන්න පුතේ? 4,42,000ක් එනවා. 4,42,000ක් ලැබෙනවා. බෙදා හැරීමේ වියදම් ටික එකතු කරලා. ඊළඟ පරිපාලන වියදම් ටික එකතු කරනවා 1,58,000ක් ලැබෙනවා. වෙනත් වියදම් ටික එකතු කරන එහා පැත්තට මාරු කරන 1,38,000යි. මූල වියදමුත් එකයි තියෙන්නේ 72,000යි. දැන් මේ තියෙන පුතේ වියදම් ශීර්ෂ 4න් එකතුන් මේ හතරම දැන් එකතු කරනවා. හතරම එකතු කරාට පස්සේ ලැබෙන අගේ යටින් ඉලක්ක ගහලා එහා පැත්තට මාරු කරන්න ඕන. කීයක් ලැබෙනවද? 6,80,000ක් ලැබෙනවා. වියදම් ටික එකතුව 6,80,000. දැන් බලන්නකො මෙතන 3 ලක්ෂණක් දාලා වියදම් අඩු කරලා නේද පෙන්නලා තියෙන්නේ. එහෙනම් මේ සංඛ්‍යාවත් වරහන් කරන්න ඕන. හරි. දැන් අපිට දල ලාභයට වෙනත් ආදායම් එකතු කරාට පස්සේ 10,50,000ක් ලැබුණා. මෙන්න මේ 10,50,000න් වියදම් ටික 6,80,000ක් අඩු කරන්න ඕනේ. එතකොට අපිට ලැබෙනවා 2,70,000ක්. 2,70,000ක් ලැබෙනවා. මේක සුද්ධ ලාභයක්ද අලාභයක්ද කියලා දැන් තීරණය කරන්න ඕන. ඒක තීරණය කරන්නේ මෙන්න මේ අගයට වඩා මෙතන අගය වැඩි නම් එන්නේ ලාභයක්. මෙතන අගයට වඩා මෙතන අගය අඩුයි නම් එන්නේ අලාභයක්. දැන් ඇවිල්ලා තියෙන්නේ මොකද්ද පුතේ? මෙතන අගයට වඩා මෙතන අගය වැඩි. ඒ කියන්නේ ලාභයක් ඇවිල්ලා තියෙන්නේ. ලාභයක් ආව නිසා මෙතන ලියන්න ප්‍රාග්ධන කිනුවට මොනවා කරා කියලාද? බැර කළා කියලා ඉස්තනක් ලියනවා. බැර කළා කියලා. බැර කළා කියලා ලියලා මෙතන හිමිකමට එකතු කරනවා ශුද්ධ ලාභය කියලා. මෙන්න මෙතනින් එන ශුද්ධ ලාභය 2,70,000. right. එහෙනම් ඉවරයි. ලාභ වල ප්‍රකාශය වැඩි ඉවරයි. දැන් කියන මූල තත්ත්ව ප්‍රකාශනය බැලන්ස් කරන්න. හරි. එහෙනම් මුලින්ම ගොඩනැගිලි පිළිවෙල තියෙන ලක්ෂණ 9ක් සමුච්චිත ශේෂ තියෙන 2,25,000ක් ලක්ෂණ 9න් 2,25,000ක් අඩු වෙනවා. අඩු වුණාට පස්සේ තමයි ධාරණ අගය ලැබෙන්නේ. කීයක් ලැබෙනවද? 6,75,000ක් ලැබෙනවා. 6,75,000ක් ලැබෙනවා ධාරණ අගය. ඊළඟට 15,000ක් තියෙනවා බෙදා හැරීමේ රටේ පිරිවැය සමුච්චිත ශේෂ ලක්ෂ 3ක් තියෙනවා. ලක්ෂ 15න් ලක්ෂ 3ක් සමුච්චිත ශේෂ ගියාට පස්සේ ධාරණ අගය ලැබෙනවා කීයද? ලක්ෂ 12. දැන් අපිට තියෙන පුතේ මෙන්න මේ යටින් ඉරක් ගහලා මෙතෙන් මෙතෙන්ට ඉරක් ගහලා මේ තීරු ටික පල්ලෙහාට එකතු කරන්න. ලක්ෂ 15යි ලක්ෂ 9යි කීයද? ලක්ෂ 24යි. ඊළඟට සමුච්චිත ශේෂ තීරුවත් එකතු කරනවා 5,25,000යි. ඊළඟට ධාරණාගේ තීරුව එකතු කරන්න ඕන කීයක් ලැබෙනවද? 18,75,000. හරි. ඒක ඉවරයි. ඊළඟට තියෙන පුතේ ජංගවත්කම් ටික. මෙන්න මේ ජංගවත්කම් ටික එකතු කරන්න ඕන. ජංගවත්කම් ටික එකතු කළා මෙතනින් ඉරක් ගහලා මේ ටික එකතුව මේ පැත්තට මාරු කරන්න ඕන. බලන්න පුතේ ජංගවත්කම් ටික එකතුව කීයක් එනවද කියලා? ජංගවත්කම් ටික එකතු වෙනවා 9,65,000. 9,65,000
65,000. දැන් අපිට තියෙනවා ස්ථාවර වත්කම් වල ධාරණගය ස්ථාවර තැන්පත් ඔය අගය තියෙනවා ජංගම වත්කම් ටිකේ අගය තියෙනවා මේ වත්කම් ටික මේ අගයන් ටික එකතු කරාට පස්සේ අපිට මුළු වත්කම් හොයාගන්න පුළුවන් මුළු වත්කම් වෙනවා පුතේ 36 ලක්ෂ 36 ලක්ෂ 40,000 right එහෙනම් අපිට දැන් ආරම්භක ප්‍රාග්ධනයේ ශුද්ධ ලාභය එකතු කරාට පස්සේ वर्ष ආරම්භක ප්‍රාග්ධනයට වාර්ෂික ශුද්ධ ලාභය එකතු කරාට පස්සේ වාර්ෂික අවසාන දිනට හිමිකම් ලැබෙනවා 26 ලක්ෂ 10,000 26 ලක්ෂ 10,000ක් ලැබෙනවා මේ අගයට කියනවා අපි 2021 12/31 දිනට හිමිකම් නැත්නම් ප්‍රාග්ධනය ජංගම නන වක්කීම් ටික එහා පැත්තට මාරු කරන 1.3 ලක්ෂ 6ක් විතරයි ඊළඟ ජංගම වක්කීම් ටික මෙතනින් ඉරක් ගහලා එහා පැත්තට මාරු කරන ජංගම වක්කීම් ටිකේ අගය ලැබෙනවා 4 ලක්ෂ 30,000ක් දැන් අපිට හිමිකම් සහ වගකීම් ටිකේ මේ ටික එකතුව ගන්න තියෙන්නේ මේ ටික එකතුව යටට ගන්නවා එනවා අගය 36 ලක්ෂ 40,000 අපි පුතේ ගාන හරියට හැදුවනම් අතිරේක තොරතුරු විසඳලා තොරතුරු සියල්ලම ශේෂ වික්ෂ මෙති තොරතුරු සියල්ලම මූල ප්‍රකාශන වලට පිටපත් කළ ගාන හරියට හැදුවනම් මුළුවත්කම් වල ගිය හිමිකම් සහ වගකීම් වල ගියට සමාන වෙන්න ඕනේ. එහෙනම් අපි ගාන හරියට 100%ක් නිවැරදිව හදලා ඉවරයි. නැවත අපි අලුත් ගානකින් හමු වෙමු. ඔයා මේ ගාන නැවත ප්‍රැක්ටිස් කරන්න, නැවත හදන්න. හදලා පුරුදු වෙන්න. එතකොට ගාන 100%ක් ඔයාට නිවැරදිව හදාගන්න පුළුවන්. එහෙනම් හැමෝටම ආයුබෝවන්.